කළ බවත් 1981 දී යාපනයේ පැවති සංවර්ධන සභා ඡන්දය අමු අමුවේ මංකොල්ල කෑ බවත් එහිම ප්‍රතිඵලයක් ලෙස යාපනයේ පුස්තකාලයට ගිනි තබා විනාශ කළ බවත් නිසි කලට පැවැත්විය යුතු පාර්ලිමේන්තු මැතිවරණය නොපවත්වා ජනමත විචාරණයක් නමින් ලංකා ඉතිහාසයේ දූෂිතම මැතිවරණය ලෙස මැතිවරණ නිලධාරීන් විසින්ම වාර්තා කරන ලද ජනමත විචාරණ මංකොල්ලයක් හරහා පාර්ලිමේන්තුවේ බලය පැහැරගෙන තවත් අවුරුදු 6කට නීති විරෝධීව දික් කරගත් බවත් මෙරට ප්‍රජාතන්ත්‍රවාදී වෘත්තීය සමිති, ජනමාධ්‍යවේදීන්, ශිෂ්‍ය සංගම්, සාහිත්‍යවේදීන්, ආගමික නායකයන් මර්දනය කරමින් පැමිණ 1983 කළු ජූලියේදී දෙමළ ජනතාවට එරෙහි ජාතිවාදී සංහාරයක් එවකට පැවති ආණ්ඩුවේ නායකත්වයෙන්ම මෙහෙයවා රටක දශක 3ක සිවිල් යුද්ධයකට ඇද දැමූ බවත් එවක එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවේ ඇමතිවරු විසින්ම සිදු කරන ලද කළු ජූලියම යොදාගෙන ජනතා විමුක්ති පෙරමුණ ඇතුළු වාමාංශික පක්ෂ කිහිපයක් තහනම් කර ඒවායේ අයිතිවාසිකම් උල්ලංඝනය කර ජනමත විචාරණ මංකොල්ලයට එරෙහි ජනතා විමුක්ති පෙරමුණේ නායක රෝහණ විජේවීර සහෝදරයා විසින් ගොනු කර තිබූ පෙත්සම නිෂ්ප්‍රභ වන පරිදි කටයුතු කළ බවත් 1983 ආරම්භ කරන ලද නීති විරෝධී ප්‍රජාතන්ත්‍ර විරෝධී මර්දනකාරී පාලනය ක්‍රමයෙන් රාජ්‍ය ත්‍රස්තවාදය එකම පාලන ක්‍රමය බවට පත් කරගත් මිනීමරු ඒකාධිපති පාලනයක් ලෙස කටයුතු කළ බවත් එවකට සිටි පාලකයන් විසින් කෙතරම් තදින් වළලා දමන්නට උත්සාහ කළද කෙතරම් තදින් ඉතිහාසය විකෘති කර ලියා තිබුණද ජනතාව විසින් ජනතාවගේ ඉතිහාසය ලිවීම ආරම්භ කර ඇති යුගයක් පසුගිය සැප්තැම්බර් 21 වෙනිදායින් පසු උදා වී තිබෙන බව ඔබතුමා හොඳින් දන්නා කරුණකි. එම ඒකාධිපති භීෂණකාරී 1987 1990 සිවිල් යුද වකවානුවේ එම ආණ්ඩුවේ මැදිහත් වීමෙන් කරන ලද දහසකුත් එකක් අපරාධ අතරින් බටලන්දේ පවත්වාගෙන ලද මහා පරිමාණ ඝාතකාගාරයක් පිළිබඳව සිදු කරන ලද ජනාධිපති කොමිෂන් වාර්තා පිළිබඳව මේ වෙන විට ජාතික හා ජාත්‍යන්තර උනන්දුවක් ඇති වී තිබේ. ගරු කතානායකතුමනි, 1977 සිට 1994 දක්වා පැවති එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව පරාජයට පත් කර 1994 දී සිදු වූ ආණ්ඩු පෙරළියේ සාරය වූයේම මෙම නීති විරෝධී ප්‍රජාතන්ත්‍ර විරෝධී ඒකාධිපති භීෂණකාරී පාලනය බිඳ දමා එම 17 වසරක සාපයට එරෙහිව යළි ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කිරීමයි. එම 17 වසරක අඳුරු යුගය තුළ රාජ ත්‍රස්තවාදය විසින් මරා දමන ලද දස දහස් ගණන් ජනතාවට යුක්ති ඉටු කිරීමයි. සූරියකන්ද වැනි සමූහ මිනීවළවල් පිළිබඳවද බටලන්ද ආදී වධකාගාර පිළිබඳවද එවකට සිටි නායකයන් ඒ ස්ථානවලටම ගොස් හෙළිදරව් කිරීමේදී ජනතාව බලාපොරොත්තු වූයේ එම යුක්ති ඉටු කර ගැනීමයි. තම ආදරණීයන්ට සිදු වූයේ කුමක්ද යන්න දැන ගැනීමයි. එම ඝාතකයන් නීතිය හමුවට පැමිණවීමයි. එම ක්‍රූර පාදඩ දේශපාලන සංස්කෘතිය සදහටම අවසන් කිරීමයි. ඒ අනුව 1995 සැප්තැම්බර් මාස 21 වන දින 1948 අංක 14 දරන පරීක්ෂණ කොමිෂන් සභා පනතේ දෙවන වගන්තිය ප්‍රකාරවද නැවතත් 1995 දෙසැම්බර් මාස 15 වන දින නව අධිකාරී පත්‍රයක් මගින්ද 1995 දෙසැම්බර් මාස 19 වන දින අංක 902/8 දරන අතිවිශේෂ ගැසට් පත්‍රය මගින්ද මෙම බටලන්ද නිවාස යෝජනා ක්‍රමයේ නීති විරෝධී රැඳවුම් ස්ථාන හා වධකාගාර පිහිටුවා පවත්වාගෙන යාම පිළිබඳ පරීක්ෂණ කොමිෂන් සභාව එවකට ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක මහත්මියගේ නියෝගයකින් ස්ථාපිත කෙරිණි. කොමිසමේ කාල සීමාව වරින් වර දීර්ඝ කිරීමෙන් පසුව එහි අවසන් වාර්තාව 1998 මැයි මස 21 වනදා එම කොමිෂන් සභාවේ ලේකම් GKG Perera මහතා විසින් ජනාධිපති ලේකම්වරයා අමතා යවා තිබෙන මෙම ලිපියෙන් සනාථ වේ. උපුටා ගැනීම. ජනාධිපති ලේකම් බටලන්ද පරීක්ෂණ කොමිෂන් සභාවට අදාළ ලිපි ගොනු හා ලේඛන යනාදිය ජාතික ලේඛන ආරක්ෂක දෙපාර්තමේන්තුවට භාර දීම. මෙම ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවේ අවසන් වාර්තාවේ පිටපටක්ද ඇතුළුව අදාළ ලිපි ගොනු හා ලේඛන යනාදිය 1998 මැයි මස 20 වන දින ජාතික ලේඛන ආරක්ෂක දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක වෙත මම විසින් භාර දෙන ලදී. එම භාර දීමේ ලැයිස්තුවේ පිටපතක් හා ෆ්‍රැන්චයිස් ෆෝරමේ පිටපතක්ද අවශ්‍ය කටයුතු කිරීම සඳහා මේ සමග එවා ඇති බව කරුණාවෙන් දන්වමි. GKG Perera ලේකම් ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාව. ගරු කතානායකතුමනි, මෙම වාර්තාවත් එයට පදනම් වූ පිටු දහස් ගණනක සාක්ෂි සටහන්ද. වැඩිපුර සමන්විත වී තිබෙන්නේ. මෙම වධකාගාර තුළ අනන්ත වද වේදනා විඳි. එමෙන්ම තමා සාක්ෂි දෙන මොහොතේදී පවා එම වධකයන් බලවත් තනතුරු වල විරාජමානව සිටියේදී ඔවුන්ගේ පන්ති මිතුරන් පැහැදිලිවම එකී වධකයන් රකිමින් සිටියේදී දහස් ගණන් පුද්ගලයන් ජීවිත අනතුරු සහිතව සිටියද එම ජීවිත අනතුරු නොසලකමින් මෙම කොමිසමට පැමිණ සාක්ෂි දීමට ඉදිරිපත් වූ නිසා බව ඔබතුමා හොඳින් දනී. එමෙන්ම තම පියා, පුතා, සහෝදරයා, සහෝදරිය සාහසික ලෙස පැහැරගෙන ගොස් දෙතිස් වද දී ඝාතනය කිරීමේ වේදනාව හදවත පතුලේ රඳවාගෙන එය සදහටම අමතක කිරීමේ අමාරු උත්සාහයක සිටි මනෝරාණී සරවණමුත්තු ඇතුළු දහස් ගණන් අම්මාවරුන්, පියවරුන්, දූ දරුවන්, පෙම්වතුන්, පෙම්වතියන්, සොයුරු සොයුරියන් එම තුවාල නැවත නැවතත් පාරා ගනිමින් මෙම කොමිෂන් සභා ඉදිරියට පැමිණ ක්ලාන්ත වී වැටෙමින් මෙම කොමිෂන් මගින් තම ආදරණීයන්ට යුක්තිය ඉටු වේ යන විශ්වාසයෙන් යුතුව සාක්ෂි දුන් නිසා බව ඔබතුමා පිළිගනු ඇතැයි මම සිතමි. ඒ අනුව බටලන්ත කොමිෂන් සභාවේ අවසාන වාර්තාව 1998 මැයි මස 22 වන දිනට පෙර දිනක එවකට ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක මහත්මියට කොමිෂන් සභාව මගින් භාර දී තිබිය යුතු බව පැහැදිලි වේ. එසේ වුවද ජාතික ලේඛනාරක්ෂක දෙපාර්තමේන්තුවට පවා පිටපතක් යවා ඇති මෙම වාර්තාවේ පිටපතක් ඇය විසින් නීතිපතිවරයාට යොමු නොකළ හේතුව එවකට අපැහැදිලි වුවත් අද අහසසේ පැහැදිලි. එමෙන්ම වර්ෂ 2000 මාර්තු මස 16 දින රජයේ මුද්‍රණාධිපති අමතමින් ජනාධිපති අතිරේක ලේකම් WJS Karunaratne මහතා විසින්ම යවන ලද ලිපියකින් පැහැදිලි වන්නේ අතිගරු උපුටා ගැනීම. අතිගරු ජනාධිපතිතුමියගේ උපදෙස් පරිදි වාර්තාවේ සිංහල හා දෙමළ පරිවර්තන සැසි වාර්තාවක් ලෙස මුද්‍රණය කර ප්‍රසිද්ධ කිරීම සඳහා මේ සමග එවමි. සිංහල හා දමිළ පරිවර්තන අඩංගු ඩිස්කට් දෙක බැගින් හතරක් ඔබ වෙත එවා ඇත. වාර්තා මුද්‍රණය කර සිංහල පිටපත් 500ක් සහ දෙමළ පිටපත් 250ක් මාර්තු 27 දිනට ප්‍රථම මා වෙත එවන ලෙස කාරුණිකව දන්වමි. ගරු කතානායකතුමනි, නමුත් පුදුමයක මහත වන්නේ එම මුද්‍රිත වාර්තා 750න් එකක් හෝ නීතිපතිවරයාට යොමු කර නොමැති වීමය. එම නිසා මෙම වාර්තාව කැඳ වූ අයම එමගින් නිර්දේශිත සැබෑ අපරාධකරුවන්ට දඬුවම් දීම හෝ එහි සඳහන් වැදගත් නිර්දේශ ක්‍රියාත්මක නොකර එය මැතිවරණවලදී දේශපාලන පන්දුවක් ලෙස යොදාගත් බව පැහැදිලිය. එමෙන්ම කොමිසමේ ප්‍රධාන චූදිතයා මෑතකදී අල් ජසීරාවට ප්‍රකාශ කළ පරිදි එය පාර්ලිමේන්තුවට හෝ ඉදිරිපත් කර නොමැත. ගරු කතානායකතුමනි, ජීවිත අනතුරු දරා ගනිමින් හදවතේ ගැඹුරුම තැන්වල පිහිටි තුවාල නැවත නැවතත් පාරා ගනිමින් සාක්ෂි දීමට පැමිණි දස දහස් ගණන් මිනිසුන්ගේ සහ ගැහැණුන්ගේ අතිශය සාධාරණ අභිලාෂයන් සහ ගැඹුරුතම මානුෂීය හැඟීම් පාවා දෙන ලද්දේත් මරා දමන ලද්දේත් එපරිද්දෙනි. ගරු කතානායකතුමනි, 1980 සිට වසර 35ක්ද කොමිෂන් සභාව අරඹා වසර 30ක්ද කොමිෂන් සභාවේ වාර්තා නිකුත් කර වසර 25ක්ද ගත වී ඇති මොහොතක මාගේ පක්ෂය සහ කැබිනට් මණ්ඩලය විසින් මා වෙත පරපුරක හෘද සාක්ෂිය කැටි වී ඇති මෙම වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමටත් එය ජනගත කිරීමටත් වගකීම පවරා ඇත. අරගලකර පරපුරක කඳුළුත් ඔවුන් විඳි මහ පොළොව නුසුලන වද වේදනාවල ප්‍රමාණය හා සසඳද්දී ඒවාට අලගු තැබීමටවත් මෙම පිටු 208කින් යුතු වාර්තාවට නොහැකි වෙන බව අපි දනිමු. මෙම වාර්තාව මරා දමන ලද යෞවනයන්ගේ හා ඔවුන්ගේ ආදරණීයන්ගේ වද වේදනාවන්ගෙන් හා සුසුම් වලින් අංශු මාත්‍රයක් නියෝජනය කරන වාර්තාවක් වුවද එය හැකිතරම් සාධාරණව සකස් කිරීමට දායක වූ කොමිෂන් සභාවේ සියලුම නිලධාරීන් හා එයට සහයෝගය දුන් සියලු දෙනාටම ස්තුතිය පළ කිරීමට මේ අවස්ථාවක් කරගනිමි. එමෙන්ම ඉතිහාසයේ පොදු ජනතාවට එරෙහිව අපරාධ කර අයම එම පොදු ජනතාව මර්දනයේ ධනයෙන් හා බලයෙන් යටකොට 35 වසරක් තම අපරාධ රකිමින් තමන්ට නීතිය රැහැනින් ගැලවී යාමට හැකිවන පරිදි සියලු දේ සකස් කර ක්‍රියාත්මක කර තිබුණි. එහෙත් 2024 සැප්තැම්බර් 21 වනදා සියවස් ගණනක් මෙරට පොදු ජනයා දුටු සිහිනය සැබෑ වීමත් සමග ජනාධිපති ලේකම් කාර්යාලයේ අඳුරු ගබඩාවක සැඟවී තිබුණු මෙම වාර්තාව වසර 25කට පසු අද හිරු එළිය දැක තිබේ. අපගේ මාතෘ භූමියේ ආධ්‍යාත්මයේ ගැඹුරුම තැන්වල තැන්පත් වී ඇති.. සියවස් ගණනක් මෙරට පොදු ජනයා දුටු හීනය සැබෑ කිරීමේ අරමුණ දිනවීම වෙනුවෙන් මරණය වැළඳගත් විජේදාස ලියනාරච්චි සහෝදරයා ඇතුළු පරම්පරාවක දුක් වේදනා සහ ඔවුන්ගේ අරගලය පිළිබඳ මහත් බරකින් යුත් මෙම වාර්තාව දැන් මම පාර්ලිමේන්තුවේ සභාගත කරමි. ගරු කතානායකතුමනි, ඒ දකුණු ඇමරිකාවේ අන්දීස් ප්‍රදේශයේ අධිරාජ්‍ය විරෝධී ජාතික විමුක්ති ව්‍යාපාරයේ නායකයෙකු වූ තුපක් අමාරු සිය හිස ගසන ගහලයන් ඉදිරියේ ප්‍රකාශ කළ පරිදිම I will return, I will be millions. මම නැවත එමි. ඒ මා වැනි මිලියන ගණනක් සමගින්. එම අවංක හා ප්‍රතිපත්තිගරුක මිනිසුන් හා ගැහැණුන් මරා දමා හරියටම පරම්පරාවකට පසු මිලියන ගණනක් ශ්‍රී ලාංකිකයන් එක් වී අපගේ අතීත පරම්පරාව ආරම්භ කළ සටනේ පළමු අදියර ජයග්‍රහණය කර ඇති නිසාවෙන්ම අද මෙරට ජනතාවටත් ලොවටමත් දැන ගැනීමට හැකි වෙන පරිදි මෙම වාර්තාව ඉදිරිපත් කිරීමට අවස්ථාව ලැබී තිබේ. ගරු කතානායකතුමනි, මෙම වාර්තාව මාතෘ භූමියේ අයිතිය පැහැරගත් මව්බිමේ හිස ගැසීමට උත්සාහ කළ ගහලයන් පිළිබඳව ඔවුන්ගේ කෘූරත්වය පිළිබඳ වාර්තාවක් පමණක්ම නොවේ. මෙම වාර්තාව තම දේශපාලන උවමනා වෙනුවෙන් රටක් යුග ගණනාවක් මුළුල්ලේ විනාශ කරන ලද්දේ කෙසේද යන්නත්, ඒ විනාශය හෙළිදරව් කිරීමට ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ලැබුණු ජනවරමක් තම පන්ති මිතුරන් වෙනුවෙන් පාවා දෙන්නේ කෙසේද යන්නත් පිළිබඳව ජීවමාන සාක්ෂියක් ද වේ. එමෙන්ම 25 වසරක් හිරු එළිය පවා නොවැටෙන ගබඩාවක තිබූ වාර්තාවකට නීතියේ හා යුක්තියේ ආලෝකය ලැබීම තුළින් එම වාර්තාවේ නිර්දේශයන්ට සාධාරණත්වය ඉටු කරන්නේ කෙසේද යන්න පිළිබඳ අනාගත පරම්පරාවන්ට සාක්ෂියක් ද වනු ඇතැයි මම උදක්ම විශ්වාස කරමි. ගරු කතානායකතුමනි, 1989 දී රෝහණ විජේවීර සහෝදරයා ඇතුළු දස දහස් ගණන් සහෝදර සහෝදරියන් හිතවතුන් ඝාතනය කිරීමෙන් පසු මගේ මනසේ හා හදවතේ තැන්පත් වූ විශාල ගල් පර්වතයක් තරම් වූ බරක් තිබේ. එය මාගේ පමණක් නොව ලක්ෂ සංඛ්‍යාත අප පක්ෂයේ සාමාජිකයන්ගේ හිතවතුන්ගේ පමණක් නොව ඉතිහාසයේ නිවැරදි පැත්තේ සිටගෙන සිටින දසලක්ෂ සංඛ්‍යාත සාමාන්‍ය සාධාරණ ශ්‍රී ලාංකිකයන්ගේද හිත්වල තැන්පත් වූ විශාල බරක් බව මම දනිමි. 2024 සැප්තැම්බර් 21 එම ගල් පර්වතයේ බරින් සැලකිය යුතු කොටසක් අප සියලු දෙනා විසින්ම නිදහස් කරගෙන තිබේ. නමුත් ඒ බර සම්පූර්ණ නිදහස් කරගත හැක්කේ ඒ සාධාරණ පොදු ජන අරගලය වෙනුවෙන් දිවි දුන් සහ අනේකවිධ දුෂ්කරතාවයන්ට මුහුණ දුන් සෑම කෙනෙකුටම යුක්තිය හා සාධාරණත්වය ඉටු කිරීමෙන් පමණි. එය කළ හැක්කේ ජනමත විචාරණය නම් නීති විරෝධී ඡන්ද මංකොල්ලයකින් ශ්‍රී ලංකා රාජ්‍යයේ බලය පැහැරගෙන මුළු රටම එකම විශාල මහනුවරක් කළ බටලන්දේ ප්‍රධාන වදකයා ඇතුළු ප්‍රධාන අපරාධකරුවන්ට නීති මගින් කටයුතු කිරීමෙන්. එමෙන්ම 1987 1990 මහා සිවිල් යුද්ධයකට මැදි වී එහිදී විවිධ දේශපාලන පැති ගැනීමට සිදු වූ විවිධ දේශපාලන පක්ෂවලට සම්බන්ධ හා සම්බන්ධ නැති පොදු ජනතාවට මේ මහා සිවිල් යුද්ධයේ මූල හේතුව තේරුම් කර දෙමින්ද පොදු ජනයා අතර දේශපාලන පක්ෂ භේදයෙන් තොරව මාතෘ භූමිය ගොඩනැගීමට මේ මොහොතේ ඇති වී තිබෙන පොදු උනන්දුව තවත් ශක්තිමත් වන පරිදි සංහිඳියාවේ හා සමාව දීමේ යෝධ දෑත්වලින් එම ගල් පර්වතය මාතෘ භූමියේ හෘද සාක්ෂියෙන් බිමට ගෙන මෙම මාතෘ භූමිය සදාටම එම හෘද සාක්ෂි බරින් නිදහස් කිරීමේ. එම නිසා මෙම මහා සංහාරයන්හි සැබෑ ඝාතකයන් නීති ඉදිරියට පැමිණීමටත් එම ඝාතකයන් තම බලය රැක ගැනීම උදෙසා කරන ලද නීති විරෝධී ක්‍රූර දේශපාලන උපක්‍රම නිසා එම කාලයේදී විවිධ පැති ගැනීමට සිදු වූ පොදු ජනයා අතර සංහිඳියාව හා සහෝදරත්වය තව තවත් ශක්තිමත් කිරීමටත් නැවත කිසි දිනක අපගේ මාතෘ භූමිය තුළ එවන් සාහසික යුගයක් ඇති නොවන පරිදි කටයුතු කිරීමත් අධිෂ්ඨාන කරගෙන මෙම බටලන්ද වාර්තා පිළිබඳ කටයුතු කිරීමට ජනාධිපතිතුමා ප්‍රමුඛ කැබිනට් මණ්ඩලය විසින් ප්‍රතිපත්තිමය තීරණයක් ගෙන තිබේ. ගරු කතානායකතුමනි, ඒ අනුව මෙම වාර්තා නීතිපතිවරයා වෙත යොමු කිරීමටත්, දෙක මෙම කොමිෂන් සභා වාර්තා පිළිබඳව ඉදිරි කටයුතු කිරීම පිළිබඳ උපදෙස් යෝජනා කිරීම සඳහා ජනාධිපතිවරයා විසින් විශේෂ කමිටුවක් පත් කිරීමටත්, තුන එමෙන්ම සුදුසු අවස්ථාවක මේ පිළිබඳව පාර්ලිමේන්තුවේ දින දෙකක විවාදයක් පැවැත්වීමටත් අපි බලාපොරොත්තු වෙමු. එමෙන්ම මෙම බටලන්ද කොමිෂන් වාර්තාවේ සිංහල දෙමළ ඉංග්‍රීසි භාෂා ත්‍රිත්වයෙන්ම මා විසින්. පාර්ලිමේන්තුවේ සභාගත කරන මෙම වාර්තා මන්ත්‍රීවරුන්ගේ සහ පොදු ජනතාවගේ පරිහරණය සඳහා මුද්‍රණය කළ යුතු යැයිද ඔබතුමාට යෝජනා කිරීමට මේ අවස්ථාවක් කරගනි. එමෙන්ම කොමිසමට අදාළ සාක්ෂි සහිත වෙලුම් 28ක් ඉදිරියේදීම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට අදහස් කරමි. මාතෘ භූමිය දරා සිටින මෙම මහා හෘද සාක්ෂි බර සම්පූර්ණයෙන්ම නිදහස් කිරීම වෙනුවෙන් යුක්තිය හා සාධාරණත්වය වෙනුවෙන් කටයුතු කරන සෑම කෙනාටම ආරාධනා කරමින් මගේ කතාව අවසන් කරමි. බොහොම ස්තුතියි ගරු කතානායකතුමනි..